ආයුබෝවන් සුබ දවසක් යාළුවනි. ඉතින් ඔන්න ඔයාලට දෙවන අදියරේ අයට සුබම සුබ ආරංචියක් අරගෙන ආවා. ඉතින් මොකක්ද කියලා දැනගන්න කලින් පුංචි ඉල්ලීමක් කරන්න ඕනේ. තාමත් ඔයාලා අපේ YouTube channel එකත් එක්ක එකතු වෙලා නැත්නම් මේ තිරේ දිස්වන විදියට ගිහිල්ලා channel එක subscribe කරලා ඊට එහා පැත්තෙන් තියෙන notification bell එක all දාලා තියාගන්න. එතකොට තමයි පාසල් ළමුන්ට හම්බ වෙන දීමනා වගේම අස්වැසුම පිළිබඳව තොරතුරු ඉක්මනින් ඔයාලට දැනගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේක දෙවන අදියරේ අයට තමයි ගොඩක් වැදගත් වෙන්නේ. ඉතින් ඔයාලටත් පුළුවන් ඔන්න ඔයාලටත් චෙක් කරලා බලන්න ඔයාලගේ සිස්ටම් එකට මේ වෙනකොට මුදල් ඇවිල්ලාද කියලා. ඉතින් බැංකුවෙන් ලබා ගන්න පුළුවන් දිනයක් කියනවා. ඉතින් වීඩියෝ එක අවසානයේ තෙක් නරඹන්න. මේක ඔයාලට ජූනි ජූලි අගෝස්තු මාසවලට අදාළ මුදල් තමයි මේ වෙනකොට ඔයාලට මේ සිස්ටම් වලට ඇතුළත් කරලා තියෙන්නේ. ඉතින් මාස 3ක මුදල එකපාර ඔන්න ඔයාලගේ සිස්ටම් වලට ඇතුළත් කරලා තියෙනවා. සියලුම දෙනාගේ වගේ ඇකවුන්ට් වලට මේ වෙනකොට සිස්ටම් එකේ පෙන්නනවා. ඉතින් 17500 ගන්න අයට රුපියල් 52500කුත්, රුපියල් 10000 ගන්න අයට රුපියල් 30000කුත්, 5000 ගන්න අයට රුපියල් 15000කුත් වශයෙන් මේ විදිහට ඔයාලගේ සිස්ටම් එකේ පෙන්නනවා. ඉතින් ඔයාලට මේක බැංකුවෙන් ලබා ගන්න පුළුවන් වෙන දිනේ තමයි 26 වෙනි ඉදා. ඉතින් 26 වෙනිදා තමයි මේක බැංකුවට රිලීස් කරන්නේ. එතකොට ඔයාලට දවල් වෙනකොට ලබා ගැනීමේ හැකියාව තියෙනවා බොහෝ දුරට. මොකද උදේ අප්ඩේට් කරාට පස්සේ 26 වෙනිදා දවල් වගේ වෙනවා බැංකුවෙන් ගන්න පුළුවන් වෙනකොට. ඉතින් ඔයාලට හොඳම ATM card තියෙනවා නම් සෙනසුරාදා ඉරිදත් ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලා සඳුදා දවසේ ගිහිල්ලා ඔයාලගේ මේ මුදල් නිදහස් කර ගැනීමේ හැකියාව තියෙනවා ඔන්න ඔයාලට. ඉතින් මේ අවුරුද්දේ අවසානයේ ඔන්න දෙවන අදියරේ අයට මම හිතනවා මේ රජය ඇත්තටම හොඳ දෙයක් තමයි කරලා තියෙන්නේ. මේ වෙලාවේ ආපදාවට පත් වෙලා ඉන්න අයටත් එක්කම මේ හිගමුදලුත් ලබා දීම අස්වැසුම දෙවන අදියරේ අයට ඇත්තටම ගොඩක් වටිනවා. ඉතින් ඔයාලගේ අදහස් මේ වීඩියෝ එකට පහලින් කමෙන්ට් කරන්න. ඔයාලා බලන්න දන්නේ නැති කෙනෙක් ඉන්නවා නම් WhatsApp group එකට join වෙන්න link එක තියෙනවා පහළ description එකේ. ඉතින් ඔයාලට මේ link එක ක්ලික් කරාට පස්සේ identity number එක ගහලා ඔයාලටම බලා ගන්න පුළුවන් මේ හිග මුදල් කීයක් ඇවිල්ලාද නැද්ද කියලා. ඉතින් බැංකුවෙන් ලබා ගන්න පුළුවන් වෙන දිනේ 26 වෙනිදා ඉඳලා බැංකුවෙන් ලබා ගන්න පුළුවන් ඔයාලට මේ මුදල්. ඉතින් තව කෙනෙක් දැනුවත් කරන්න ඔයාලගේ අදහස් මේ වීඩියෝ එකට පහලින් කමෙන්ට් එකක් දාන ගමන් අනිවාර්යෙන් ලයික් එකකුත් දාන්න අමතක කරන්න එපා. ඉතින් ඔයාගේ යාළුවන් අතරේ මේ වීඩියෝ එක ෂෙයා කරන්න, ඒ අයත් දැනුවත් කරන්න. ඉතින් චැනල් එක ෂෙයා කරන්න කියලා ආරාධනා කරන ගමන් ගිහින් එන්නම් හැමෝටම ජයග්‍රාහී දවසක් ප්‍රාර්ථනා කරනවා. WhatsApp group එකේ link එක තියෙනවා පහළ description එකේ ඔයාට අවශ්‍ය කරන සියලුම link තියෙනවා. ඒ link භාවිතා කරලා ඔයාට අවශ්‍ය දේ කරගන්න පුළුවන් මේ චැනල් එක හරහා. ඉතින් ගිහින් එන්නම් හැමෝටම සුබ දවසක්.